කොටන් ද ලිනන් ද සිල්ක් ද පොලිਐස්ටර් ද? ඇත්තටම එහෙම එක ෆැබ්‍රික් එකක් නෑ හොඳ ෆැබ්‍රික් එකක්. ඔය හැම ෆැබ්‍රික් එකක්ම හොඳයි. ඒක ඩිපෙන්ඩ් වෙන්නේ අපි ඒ ඇඳුම අඳින්න යන ඉවෙන්ට් එක මත. කොටන්, ලිනන් ඒ වගේ දේවල් හරිම කම්ෆර්ටබල් ෆැබ්‍රික්ස්. ඒතකොට දවසේ හුඟක් වැඩ තියෙනවා නම්, අවුවේ ඉන්නවා නම්, රස්න තැනක ඉන්න වෙනවා නම් ඔන්න ඔය ෆැබ්‍රික්ස් හරිම සූටබල්. සිල්ක්, පොලිਐස්ටර් ඒ වගේ පොඩි ෂයින් එකක් ඒ ෆැබ්‍රික්ස් වලින් කරන ඇඳුම් වල පොඩි ඩ්‍රෙසි ගතියක් තියෙනවා. ඒතකොට ඒව හොඳයි ඉවෙන්ට්ස් වලට. සමහර ෆැබ්‍රික්ස් හරිම හයි මේන්ටනන්ස්. සිල්ක් කියන දේ හුඟක් වෙලාවට ඩ්‍රයි ක්ලීන් කරන්න වෙන එකක්. නැත්තම් අතේ හෝදන්න වෙන එකක්. කොටන් ඇන්ඩ් ලිනන් කියන ඒවා අපිට වොෂින් මැෂින් එකෙන් අරගෙන එකපාරටම අඳින්න බෑ ඒවා. අයන් කරන්න ඕනේ. ඒක හින්දා එක ෆැබ්‍රික් එකක් හොඳයි මේක තමයි හොඳම ෆැබ්‍රික් එක කියලා කියන්න බෑ. ඒක රඳා පවතින්නේ තමා ඒ ඇඳුම අඳින්න යන ඉවෙන්ට් එක මත. ඇඳුම මතත් ඒක ඩිපෙන්ඩ් වෙනවා. සමහර දේවල් ඩ්‍රේප් එකක් එහෙම ඕන නම් සමහර ෆැබ්‍රික්ස් වලින් ඒවා කරන්න බෑ. ඒකට අවශ්‍ය ෆැබ්‍රික්ස් තියෙනවා. ෆැබ්‍රික් එකක් තෝරගන්නකොට ඒ තමා ඇඳුම අඳින්න යන ඉවෙන්ට් එක මත ඒ ෆැබ්‍රික් එක තෝරගන්න.